අරිපුතේ වණක්කම් ආයුබෝවන් සියලු දෙනාටම සුබ රාත්‍රියක් ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඇත්තටම ක්ලාස් එක ස්ටාර්ට් කරන්න තිබ්බේ 8ට. නමුත් අපේ ප්‍රදේශවලට විදුලි විසන්දි වීමත් එක්ක අපිව දැනුවත් කරලා තිබ්බේ 8යි කාල වේදි විදුලිය පැමිණෙනවා කියලා. නමුත් 8:00 නෙමෙයි 8:45 වගේ වේදි තමයි විදුලිය ආවේ. ඉතින් මේ ප්‍රශ්නයත් එක්ක ඔයාලට අර කරන්න පුළුවන් උපරිම දේ අපි කරලා දෙන්න තමයි බලන්නේ. ඉතින් පොඩ්ඩක් ඉතින් කැප වෙන්න වෙනවා පුතේ. මම මගේ මෙහෙ ආයතන දෙකක පන්ති දෙකක් නවත්තලා තමයි මම ගිය සතිය ඔයාලට එක්ස්ට්‍රා ක්ලාස් එක දාලා දුන්නේ. ඉතින් ඒ වගේම තමයි මම එකක්වත් තැමිල් කෝස් එක විතරයි මගේ පොඩ්ඩක් අයි ලර්නින් එකේ මේ උනේ. මම ඒකටත් විකල්පයක් විදියට මේ මාසේ සම්පූර්ණ අපෑරලා දාලා අප්‍රේල් මාසෙ ඉඳන් මුල ඉඳන්ම කරන්න මම ඒකටත් කැප වෙනවා. ඉතින් අපි ආයතනයක් විදියට අපි කරන දේ සාර්ථක වෙන්න ඕන පුතේ. ඉතින් ඒක නිසා අපි රාජ්‍ය ආයතනයක වැඩ කරන විදියට ඉතින් ඇත්තටම අපි ඒකට කැප වෙනවා. ඉතින් ඒ වගේ තමයි මෙතන. ඔයාලටත් ඒ වගේම තමයි. ඉතින් ඒක නිසා පුතේ හොඳ අවබෝධයෙන් වැඩ ටික කරගන්න. මෙහි පන්තියක් හරි දැන් විභාග තියෙන නිසා ප්‍රශ්නයක් නැහැ. මෙහි ක්ලාස් එකක් නිවාඩු දීලා හරි මට ඔයාලට එක්ස්ට්‍රා ක්ලාස් එකක් දාලා දෙන්න පුළුවන්. ඉතින් ඒකත් එක්ක අපි වැඩ ටික පටන් ගමු ඉක්මනටම. හරි නේද? හරි. අපි ගිය සතියේ ප්‍රශ්න ටිකක් තමයි කතා කරේ. නියම ප්‍රශ්න පත්‍රයක්. ඉතින් ඒක පිළිබඳව මම දැක්කා ගොඩක් අය මට ඒවලත් තිබ්බා. ඒ අන්තිම ප්‍රශ්නේ මට මතක නැහැ මොකක්ද ඔයාලට කරේ කියලා. ඉතින් ඒක නිසා තමයි අපේ මේ අපාගෙන් ඉතිල්ලගෙන බලාගත්තේ. හරි අපේ වැඩේ පටන් ගමු. අද අපි කතා කරන්නේ ඉතාමත්ම සරල මාතෘකාවක්. හේතුව තමයි මේක ඔබ ඉගෙන ගන්නේ දෙක ශ්‍රේණි ඉගෙන ගත්ත දෙයක් පොඩ්ඩක් මතක් කරලා දෙන්න තමයි අපේ දූල පුතාලට පුරුදු ඔෆිස සූදානම් වෙලා ඉන්නේ. ඉතින් අපි 10:00 වෙනකන් ක්ලාස් එක පැවැත් වෙනවා. ඉතින් අපේ දූල පුතාලා පොඩ්ඩක් ටියු එකේ ඉන්න ඕන. හරිද? අයියෝ නිදා ගන්නත් බැහැ හොඳද? නිදිමතේ ඉන්නේ නැත්තේ. ආ නිදා ගන්න ඔප්පු දැන් අද. අද වැඩ ගොඩක් තියෙනවා කරන්න. ඒක නිසා හරි අවබෝධයෙන් ටික කරමු අපි. හරි. අද අපි කතා කරන්නේ උපන් දින සාදය ගැන. ඒ කියන්නේ උපන් දින උත්සවයක් සම්බන්ධව දෙමළ භාෂාවෙන් භාවිතා කරන්න පුළුවන් වචන, ඊළඟට දෙමළ භාෂාවෙන් කොහොමද අපි විස් කරන්නේ, ඒ හැම දෙයක්ම එක්ක ගැන තමයි අද අපි කතා කරන්න යන්නේ. තාමත්ම ලේසි මාතෘකාවක්. අපි මාතෘකාවක් ලියාගමු. පුංචි අපේ උපන් දින සාදය. ලියාගමු මාතෘකාව. පුංචි අපේ උපන් දින සාදය. අද දිනේ දාගමු ඔක්කොමල. පුංචි අපේ උපන් දින සාදය. මාතෘකාව ලියාගන්න. පුංචි අපේ උපන් දින සාදය. පුංචි අපේ උපන් දින සාදය. මාතෘකාව ලියා ගන්න. පුංචි අපේ උපන් දින සාදය. මාතෘකාව ලියා ගමු. පුංචි අපේ උපන් දින සාදය. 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 මාතෘකාව ලියා ගන්න. පුංචි අපේ උපන් දින සාදය. පුංචි අපේ උපන් දින සාදය. පුංචි අපේ උපන් දින සාදය. හරි. කට්ටිය සම්බන්ධ වෙනවා නේද? පොඩ්ඩක් ඉන්නවද කට්ටිය සම්බන්ධ වෙනකන්? නැත්නම් පටන් ගෙත් එක පටන් ගෙන යමු නේද? නැත්නම් තවරෑ වෙනවනේ. හරි. මාතෘකාව ලියා ගන්න. පුංචි අපේ උපන් දින සාදය. පුංචි අපේ උපන් දින සාදය. හරි. මාතෘකාව ලියාගත්තේ අපි පුංචි අපේ උපන් දින සාදය කියලා. පුතේ අපේ මේ පාඩමේදී අපි දැනගත යුතු පුංචි දේවල් ටිකක් තියෙනවා. පළවෙනි දේ තමයි
උපන් දිනේට අපි කොහොමද තවත් කෙනෙකුට විශ් කරන්න කියලා. ඒ කියන්නේ දෙමළින් කියනවා. ඒවලා සිංහලින් කියනවා නම් සුබ පතනවා. ඒ ඒක තමයි ප්‍රධානම දේ. ඊළඟට මොකක්ද උපන් දින උත්සවයකදී භාවිතා කරන දේවල්. දැන් අපි දන්නවනේ දැන් උදාහරණයක් විදිහට අපි අහමු අපේ පුංචි පුතෙක්ගෙන් ආ පූජනී කියන බලන්න මට පූජනී ඉන්නා නේද? ඔව් පූජනී මට කියන්න බලන්න උපන් දිනයක තියෙන ප්‍රධානම දේ මොකද්ද? උපන් දිනයක තියෙන ප්‍රධානම දේ මොකද්ද පූජනී? ආ සතුට. ආ ඔව් සතුට තමයි. ඒ වගේම තා මොනාද තියෙන්නේ? කනබුණ දේවල් තියෙනව නේද? කනබුණ දේවල් වල තියෙන ලොකුම දේ මොකද්ද? බර්ත්ඩේ එකක. කේක් එක. අන්න හරියට. බර්ත්ඩේ කේක් එක. අන්න ඒ වගේ තමයි මෙන්න මෙතන ඉතාවත්ම නියමයි. හරිම වැඩක්. උපන් දින උත්සවයක ප්‍රධානතම දෙයක් තමයි පුතේ උපන් දින කේක් එක කියලා කියන්නේ. ඉතින් ඔය උපන් දින කේක් එකට අපි කොහොමද දෙමළෙන් කියන්නේ? බැලුම් වලට කොහොමද දෙමළෙන් කියන්නේ? පිහියට කොහොමද දෙමළෙන් කියන්නේ? මේසයට කොහොමද දෙමළෙන් කියන්නේ? මේස ඇතිරිල්ලට කොහොමද දෙමළෙන් කියන්නේ? ඊළඟට අලංකාර පාට කඩදාසි වලට කොහොමද දෙමළෙන් කියන්නේ? ඔය හැම දෙයක්ම අපි අද කතා කරනවා. ඔක්කොම කතා කරන්න බැරි වෙන්න පුළුවන්. නමුත් අපි පුළුවන් උපරිම අද කතා කරමු. අපේ පළවෙනි දේ තමයි කොහොමද උපන් දිනයකට සුබ පතන්නේ කියලා කියන එක. ඉතින් ඔන්න ඕක වැදගත් ගොඩක්. ඉතින් ඒක නිසා දැන් අපි මාතෘකාව ලිව්වා. පූජනීය අපි උදුලි අපි කොහොමද මාතෘකාව ලිව්වේ? අපි අනිත් යාළුවන්ටත් ඇහෙන කියමු බලන්න. පුංචි අපේ උපන් දින සාදය. පුංචි අපේ උපන් දින සාදය. හරි. දැන් දැන් සම්බන්ධ වෙච්ච අපේ දූල පුතාලා මාතෘකාව ලියාගන්න. පුංචි අපේ උපන් දින සාදය කියලා. මං කරන්නකො දැන් සම්බන්ධ වෙච්ච දූල පුතාලා මාතෘකාව ලියාගන්න. පුංචි අපේ උපන් දින සාදය. පුංචි අපේ උපන් දින සාදය. පුංචි අපේ උපන් දින සාදය. දැන් ඔයාලට මේ පන්තිය කරන්නේ මගේ ක්ලාස් එකක් 11 වෙනකන්, ඒ කියන්නේ වෙනද ක්ලාස් එක පටන් ගන්න තියෙන්නේ 9 හමාරට. ඒ ක්ලාස් එක 11 වෙනකන් කල් දාලා තමයි ඔයාලට මේ ක්ලාස් එක කරන්නේ. ඉතින් පුතේ එච්චර වගකීමක් එක, ඒ කියන්නේ ඒ ඔයාලගේ අයියලා කළා ඒ ක්ලාස් එකක්, මේ අවුරුද්දේ සාමාන්‍ය පෙළ ලියන ඔයාලගේ අයියලා කළා. ඉතින් එච්චර වගකීමක් පිටිපස්සට දාලා මම ඔයාලගේ වගකීම අරගෙන කරන්නේ මේක මට වැදගත් නිසා. ඉතින් හොඳ අවබෝධයෙන් අරතික කරගමු. හරි. දැන් අපි ලියාගත්ත කුංචි අපේ උපන් දින සාදය කියලා මාතෘකාව මුලින්ම අපි යන්නේ කොහොමද උපන් දිනයට විශ් කරන්න කියලා. ඒ කියන්නේ සුබ පතන්නේ කොහොමද කියලා දැනගන්න තමයි අපි මුලින්ම යන්නේ. තරු ලකුණක් දාලා ලියාගමු අපි මෙහෙම. තරු ලකුණක් දාලා ලියාගමු අපේ දූල පුතාලා මෙහෙම. තරු ලකුණක් දාලා උපන් දිනය සමරන. තරු ලකුණක් දාලා ලියාගමු. උපන් දිනය සමරන. ලස්සන ලියාගන්න. උපන් දිනය සමරන. උපන් දිනය සමරන. උපන් දිනය සමරන. පුංචි ඔබේ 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 යහළුවාට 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 උපන් දිනය සමරන. පුංචි ඔබේ යහළුවාට යහළුවාට උපන් දිනයට. හරි අවබෝධ ලියාගන්න. උපන් දිනයට
උපන් දිනයට දෙමළෙන් පහත පරිදි පහත පරිදි සුබ පතමු හරි නේද? ලියාගත්තද? හරිනේ මොකෝ උදුරි නිදි මතයිද? අයියෝ නිදා ගන්න බෑ. ආහා නිදි මත යන්නත් එක්ක කියන බලන්න යාළුවන්ට එහෙනම් දැන් කොරතු වක්කසෙක නෝට් එක කොහෙ නිදි යන්නද? ආ සම් දිනේ සමරෙන කුංචි ඔබේ අහලුවාට පන් දිනයට දෙමළෙන් පහත පරිදි සුබ පතමු. නහරේ දෙමළෙන් පහත පරිදි සුබ පතමු. නිදිමත නැහැ නේද කට්ටියට? සබියු නිදිමතයිද නැහනේ? නේද? ඉතනේ. දැන් ශිෂ්‍යත්වයේ වැඩ කරන ළමයි නිදා ගන්න බෑ හරිද? ඔව් නිදා ගන්න බෑ නේද? දැන් අවදීන් ඉඳන් වැඩ කරන්න ඕන ග්‍රේඩ් 5 දැන්. හරි නේද? හරි. උපන් දිනේට සුබ පතන්න තමයි දැන් අපි යන්නේ. හරි. ඔය දැන් සම්බන්ධ වෙන අය පොඩ්ඩක් ඉඳ තියලා දැන් වැඩ පටන් ගන්න ඕන. හරි. ඔන්න වැඩගා. දැන් අපි පුංචි අපේ උපන් දින සාදයක් තමයි යන්න හදන්නේ. පොඩි තුවක් උසගේ බර්ත්ඩේ එක තියෙන්නේ මැයි මාසේ. ඔයාලගේ බර්ත්ඩේ කවද තියෙන්නේ? ආ? අපි ඒක පස්සෙ කතා කරමු. ආ? අප්‍රේල්ද? එහෙමද? අප්‍රේල්. ආ, එහෙනම් අපිට කේක් කන්න පුළුවන් නේද? සදින්ගේ අපාගේ. හරි. එතකොට මේ අපි කතා කරමු පසුව දැන් අපේ වැඩ ටික පටන් ගමු. ඉතින් මේ දැන් අපි යන්නේ අපේ උපන් දිනය සමරන අපේ පුංචි දූල පුතාලට කොහොමද ඔයාලගේ පුංචි යාළුවන්ට කොහොමද දෙමළෙන් උපන් දින සුබ පතන්නේ කියලා දැනගන්න තමයි අපි දැන් යන්නේ. තාමත්ම සරලයි පුතේ. හරිම ලේසි වැඩේ කරන්න. හේතුව තමයි දැන් උපන් දිනේ අපේ සමරන පුංචි දූල පුතාලට දෙමළෙන් අපි කොහොමද උපන් දිනේට සුබ පතන්නේ? හරිම ලේසි. කොහොමද දන්නවද? ඉනිය පිරන්දනාල් වල් තුක්කල්. තාමත්ම ලේසි. ලේසි නේද? ලේසි නේද? අන්න හරි. මෙහෙමයි. ඔක ලියන්න ඕන මෙහෙමයි. මුලින්ම ලියන්න ඉනිය පිරන්දනාල් වල් තුක්කල් කියලා. ලියන්න බලන්න. ලියුම් බලන්න. ඉනිය. එතෙන්ටම ලියන්න එපා. රුලක් කරලා ලියා ගන්න. ඉනිය පිරන්දනාල් වල් තුක්කල්. ලියාගම මුලින්ම ඉනිය පිරන්දනාල් වල් තුක්කල්. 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 ලිව්වද? ලිව්වා. හරි. ඉනිය පිරන්දනාල් වල් තුක්කල්. මම ප්‍රශ්නයක් අහනවා. ඉනිය ලියද්දී ලිව්වේ මූර්තජනයන්ද දන්තජනයන්ද සදින්?
दांत जने दांत जना है नहीं माय होता है इले ओ इन्हीं पीरंदनाल वाल दे वर्ल्ड वाल तुक्कल वाल तुक्कल इन्हीं हर नहीं थे हर थे ओके माँग स्क्रीन पे कैसे आकर आने पड़ूँगा मरना नोट टेक के इधर में दिए ना नमूद माँग ही में दान में नेते पोड़ना कातो वो इधर लिया कर दो नेतं वाला मुझे लोग टच्चे नहीं इन्हीं पीरंदनाल वाल तुक्कल है मतामाए एक अच्छा ने इन्हीं पीरंदनाल वाल तुक्कल हर में लेसी मेरे हर में लियो आदे तें से क्यों बेकल लिया करता है हैंड रेस मार्क क्या बार पोटक सेट पे इन्हें आ माय बाय हरे बोले नहीं माय लिया करता भी इन्हीं पीरंदनाल वाल तुक्कल किया ला इतना पोटे अभी वो के तेरु मलिया का मो सुबह लिया का न तेरु मलिया बोलते इतने यातीन सुबह उपन दिन यक वेवा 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 इन्हीं पीरंदनाल वाल तुक्कल सुबह उपन दिन यक वेवा making man tube එකක් දෙන්නම් එතකොට තව හොඳයි නේද අර 10 10 හමාරගෙන අවදී ඉන්නවා කියලා කියන්නේ ඔයාලා ඇත්තටම හොඳ උනන්දුවෙන් වැඩ කරන ළමයි පොඩි තුවක්කු සෙයික ඉතින් ඇත්තටම ගොඩක් සතුටුයි පුතේ හේතුව දැන් මේ වගේ වෙලාවක අපිටත් කරන්න දෙයක් නැහැ ඔයාලටත් කරන්න දෙයක් නැහැ මේ වගේ තත්ත්වයක ඔයාලා රෑ 10 11 වෙනකන් අවදී ඉන්නවා කියලා කියන්නේ ඇත්තටම හොඳ උනන්දුවෙන් වැඩ කරන ළමයි ඉතින් ඒක නිසා මම මේ tube එකක් දෙන්නම් ඔයාලට මගේ academy එකේ tube එකක් දෙන්නම් එතකොට හරි නේද ආ සතුටුයි නේද एक है ना अरे नहीं माय अनिवार्य दिन ना इतना बोलते अबे ट्यूब टेकल अपने सभी का ताकरा ना तो हुआ वाला हम वैध करना है ना माँ मार्गिंग में इन्होंने दिन को सीएड सीएफ नहीं देंगे उम्मत सीएड वाला वैध करना वैध करना इतनी नेवा के वाला टाइम इन्होंने मांग कर लेना हो पड़े परिम वैध करूँगा හරි දැන් දන්නවා අපේ පුංචි දූල පුතාල කොහොමද අපේ යාළුවන්ට ඉනිය පිරන්දනාල් වාල්තුක්කල් කියලා තමයි උපන් දෙන්නේ සුබ පතන්නේ. ඕකී තාමත් වැඩගත් අහන්න පුළුවන් ඔයාලා ලියන ශිෂ්‍යත්වල අවුරුද්ද දැන් මේ අවුරුද්දනේ ලියන්නේ. මේ අවුරුද්දේ අහන්න පුළුවන් ප්‍රශ්නයක් මේ විදියට සුබ උපන් දිනයක් වේවා කියන එකට කොහොමද දෙවලින් කියන්නේ කියලා. මේ අවුරුද්දේ අහුවේ පාල් කුඩි උන්දල් කිරිබොණ්ඩ කියන එක. ඉතින් ඔයාලා ලියන අවුරුද්ද ඒ කියන්නේ දැන් මේ යන අවුරුද්ද තුල පුතේ අධ්‍යාපන දෙපාර්තමේන්තුව සහ විභාග දෙපාර්තමේන්තුවෙන් ඊයේ දැනුවත් කරලා තියෙනවා මේ අවුරුද්ද තුල පවත්වන්න තියෙන සාමාන්‍ය පෙළ විභාගයේ උසස් පෙළ විභාගයේ සහ ශිෂ්‍යත්ව විභාගයේ ඒ විදියටම සුපුරුදු කාලසටහන තුල මේ අවුරුද්දේ පවත්වනවා කියලා. ඉතින් එහෙම වුණොත් අපිට පොඩි chance එකක් තියෙනවා අපි 6 අපි පුංචි දීපවා අපි ඉගෙනගෙන තියෙන දැන් 3 වසරේ 4 වසරේ දීපවා සර් උගන්වලා තියෙන විධාන පද්ධති ඉඳන් හැම දෙයක්. එතකොට අපිට පොඩ්ඩයි මහන්සි වෙන්න දෙන්නේ මේ ටික හදා ගන්න. ඉතින් ඒක නිසා පොඩ්ඩක් පොඩුවක් උසගේ පන්තිය වෙලාවට පොඩ තරඟයක් හදා ගන්න. මම මේක කොහොමත් හදලා දෙනවා. ඔයාලත් ඒක පාඩිකම් මහන්සි වෙනවා. හරි නේද? හරි. ඔය දැන් අපි අයිමත් පාඩමට යනවා. දැන් අපි පුංචි අපේ උපන්දින සාදේ යටතේ අපි ඉස්සෙල්ලම කතා කරේ කොහොමද අපි තවත් යාළුවෙකුට උපන්දිනේට සුබපතන්නේ කියලා. ඒ කියන්නේ විෂ් කරන විදිය. ඉනිය පිරන්දනාල් වාල් තුක්කල් සුබ උපන්දිනයක් වේවා. ඔය වාක්‍ය පුළුවන් ඕන කෙනෙකුට. නමුත් ඕක ලියන විදිය තමයි පුතේ ඊළඟට වැදගත් වෙන්නේ. ඇයි ප්‍රධාන හේතුව? ප්‍රධානතම හේතුව තමයි ඔය ඉනිය පිරන්දනාල් වාල් තුක්කල් කියලා ලියද්දී මූර්තජ නයනු වෙනවා, දන්තද නයනු වෙනවා, මූර්තජ ලයනු වෙනවා, දන්තද ලයනු වෙනවා. ඉතින් ඔය විවිධ ආකාර අකුරු යෙදෙනකොට ඔයාලට පොඩ්ඩක් තනවල් ඉන්න ගොඩක් ඉඩකඩ වැඩි. ඉතින් ඒ ප්‍රශ්නයක් එක්ක පොඩ්ඩක් අපේ බූල පුතාලට ඔතන වරදින්න සම්භාවිතාවක් තියෙනවා. ඉතින් ඒක නිසා අපි එතන
පොඩ්ඩක් හොඳ අවබෝධයෙන් මතක තියාගන්න ඕනේ. ඇයි ප්‍රධාන හේතුව ඉනිය ලියද්දි ඇවිල්ලා තියෙන්නේ මූර්තජ නයන්ද නෙමෙයි මොන නයන්දද? දන්තද ඥාන්න යන්න. ඊළඟට පිරන්ද නාල් ලියද්දි මුලින් එන්නේ පුතේ දන්තද නයන්ද? පිරන්ද නාල් ලියද්දි එන්නේ මූර්තජ ලයන්ද? ඊළඟට වාල් තුක්කල් ලියද්දි එන ලයනු දෙකම මූර්තජ ලයනු දෙකක් එන්නේ. ඉතින් හොඳට ඕවා පිළිබඳව යෙදෙන්න හොඳ අවබෝධයෙන් හොඳට මතක තුල රඳව ගන්න. ඒක ඉතාමත්ම වැදගත් දෙයක්. හරි. දැන් අපි උපන් දිනයකට කොහොමද සුබ පතන්නේ කියලා අපේ දූල පුතාලා ඉගෙන ගත්තා. කොහොමද සුබ පතන්නේ ආපූජනි සලොංගල් පූජනි? ඉනිය පිරන්දනාල් වාල් තුක්කල්. ඉනිය පිරන්දනාල් වාල් තුක්කල්. සබියු සලොංගල්. ඉනිය පිරන්දනාල් වාල් තුක්කල්. බයි සහිරු සලොංගල්. மீண்டும் சத்திய மகா சொல்லுங்கள் சஹிரு எனக்கு கேட்கவில்லை தயவுசெய்து சத்திய மகா சொல்லுங்கள் சஹிரு மட்ட ஹுனே நே கொட ஹையன் කියන්න மட்ட ஹுனே நே ஐமக் කියන්න බලන්න පොඩ්ඩක් இனிய பிறந்த நாள் வாழ்த்துக்கள் உதுலி சொல்லுங்கள் இனிய பிறந்த நாள் வாழ்த்துக்கள் பை அப்பா சொல்லுங்கள் இனிய பிறந்த நாள் வாழ்த்துக்கள் பை தினேஷ் சொல்லுங்கள் தினேஷ் இனிய பிறந்த நாள் வாழ்த்துக்கள் பை இனிய பிறந்த நாள் வாழ்த்துக்கள் உத்தமா சொல்லுங்கள் இனிய பிறந்த நாள் வாழ்த்துக்கள் सुबपतन ඔන්නේ ඊළඟට අපි යන්නේ තව ලස්සන වැඩකට. තේරුමත් ලියාගත්ත නේද සුබ උපන් දිනයක් වේවා කියලා? ලියාගත්තා. හරි. දැන් අපි ඔය ඉනිය පිරන්ද නාල් වල්තුක්කල් ලියුව එකයි ඒකේ තේරුම ලියුව එකයි වටේට කොටු කරගමුද? අන්න හරි. වටේට කොටු කරගමුකෝ අපි ඒක ඉක්මනට. උපන් කරා. වටේට කොටු කරලා පෙන්වන්න බලන්න සයට පුළුවන් අය කොටු කරා කියලා. හරිද වැඩේ හොඳයි අපානියමයි කෝ පූජනී පෙන්වන්න බලන්න හොඳයි පූජනී නියමයි තමා වංගු නිදි කියලා උත්සාහ ඉන්න අනේ පෙන්වන්න බලන්න දීපු එක තමයි නේද කොහමන්නේ හොඳයි පූජනී පුතේ නියමයි ඔයාලට මම පුංචි ගෙදර වැඩකුත් දෙනවා හරිද ගෙදර වැඩකුත් දෙන්න ඕ මං කරනවා හොඳයි උදුලි පංකරුම අපි අනිත් දූල පුතාලා
හරිද වැඩේ හරි සඳිමු හොඳයි හරි දැන් හොඳට අහගන්න දැන් අපි අපිට යාළුවෙ උපන්දිනයට සුබපතන විදිය දැන් අපි දන්නවා කොහොමද ඉනිය පිරන්දනාල් වාල් තුක්කල් කියලා ඔන්න ඊළඟට අපි යන්නේ නියම වැඩකට අපි ඒක ගැන කතා කරමු ඊළඟ තරුණ කුණේ හරි දා ගන්න තරුණ කුණක් මේ විදියට අපගේ යාළුවෙකු ලියාගමු අපගේ මිතුරෙකු කියලා ලියාගන්නකෝ අපගේ මිතුරෙකු අපගේ මිතුරෙකු අපගේ මිතුරෙකු අපගේ මිතුරෙකු අපගේ මිතුරෙකු උපන්දිනයට අපගේ මිතුරෙකු උපන්දිනයට අපගේ මිතුරෙකු උපන්දිනයට අපගේ මිතුරෙකු උපන්දිනයට සුබපැතූ විට සුබපැතූ විට අපගේ මිතුරෙකු උපන්දිනයට සුබපැතූ විට උපන්දිනයට සුබපැතූ විට උපන්දිනයට සුබපැතූ විට අප විසින් පහත පරිදි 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 කීමට හුරු වෙමු කීමට හුරු වෙමු පහත පරිදි කීමට හුරු වෙමු පහත පරිදි කීමට හුරු වෙමු කීමට හුරු වෙමු හරි නේද සදිව අපේ යාළුවන්ට ඇහෙන නෝට් එක පොඩ්ඩක් කියවන බලන්න දැන් ලියපු දෙවනි තරු ලකුණ අපගේ මිතුරෙකු උපන්දිනයට සුබපැතූ විට අප විසින් පහත පරිදි කීමට හුරු වෙමු නමයි පහත පරිදි කීමට හුරු වෙමු නියමයි සදිව උත්තමා ලියාගත්ත නේද නෝට් එක පුතේ ලියාගත්ත නේද ඔව් සර් හරි හොඳයි මේක ගොඩක්ම ලේසි හේතුව තමයි අපේ යාළුවෙක් අපිට උපන්දිනයට සුබපතනවා ඉනිය පිරන්දනාල් වාල්තු කළ කියලා. අපි කොහොමද කියන්නේ පුතේ? ස්තුතියි කියලා කියනවා සිංහලෙන්. අපි කොහොමද ස්තුතියි කියන එකට දෙමළෙන් කියන්නේ අෆා? අෆා. නන්ද්‍රි. නියමයි. ඔන්න ඔය. දැන් අපි අෆා දු කිව්ව නන්ද්‍රි කියලා ලියලා ඉරි කෑල්ලක් ගහලා තේරුම ලියාගමු ස්තුති ඔන්න ඕක තමයි පුතේ වැදගත්ම කරුණ දෙක ලියාගන්න නන්ද්‍රි නයනු දෙකම දන්තජ මූර්තජ ලියන්න එපා දන්තද නයනු නන්ද්‍රි නන්ද්‍රි පණ්ඩි නෙවෙයි පණ්ඩි කියන්නේ ඌරා හරිද නන්ද්‍රි ඉරි කෑල්ලක් ගහලා ලියාගන්න ස්තුති ස්තුති තේරුමත් ලියාගන්න
ස්තුති. හරිද වැඩේ? හරි නේද? හරි. ඔන්න දැන් මම දෙන්නෙක්ට අවස්ථාව දෙනවා. එක්කෙනෙක් තමා සබිව්, අනිත් කෙනා තමා අපා. හරිද? ඔන්න දැන් සබිව්ගේ අපාගේ බර්ත්ඩේ එක තියෙනවා සිප්පිරේ. ඒ කියන්නේ මේ අදුත්ත මාස ඊළඟ මාසේ තියෙනවා අප්‍රේල් මාසේ. හරි නේද? දෙන්නම දෙන්නගේ බර්ත්ඩේ අප්‍රේල් මාසේ නේද තියෙන්නේ? ඔව් සර්. ඔව් සර්. ඔන්න දැන් ඔන්න අපේ සබිව්ගේ බර්ත්ඩේ එක තියෙන අද. දැන් ඔන්න අද තමයි සබිව්ගේ බර්ත්ඩේ. ඔන්න අපා හම්බ වෙනවා සබිව්ගෙන්. දැන් යාළුවෝ ඉස්කෝලේ යාළුවෝ. දැන් ඔන්න දැන් සබිව්ගේ බර්ත්ඩේ එකට අපා දෙමළෙන් විශ් කරනවා. තමිල් මොළියෙන් සලෝග අපා තමිල් මොළියෙන් සලෝග ඉනිය පිරන්දනාල් වාල්තුක්කල් ඉනිය පිරන්දනාල් වාල්තුක්කල් අපි සබින්ගේ නමක් කියමුද යාළුවනේ වාගේ ඉනිය පිරන්දනාල් වාල්තුක්කල් සදිව් නල්ලදු මික්ක නල්ලදු එනක මික්ක මහින්චි මේමයි සදිව් ඔන්න ඊළඟට දැන් සර් වන්නලා තියෙන්නේ දැන් අපේ අපා වාට කියනවා දෙමළෙන් කියන්නේ හරිද ලැජ්ජ වෙන්න වෙනවා සිංහලෙන් කිව්වොත් මම දැන් දෙමළෙන් අපේ අපා කියලා දින්න වාට එනිය පිරන්දනාල් වාල්තුක්කල් සදිව් කියලා ඔන්න දැන් අපේ සදිව්ට දැන් කරගන්න දෙයක් නැහැ දෙමළ දැන් දන්නවා පුතුවක් උසගෙන මං කියන්නේ ඔන්න දැන් අපේ අපා සදිව්ට විශ් කරාට පස්සේ සදිව් මොකද්ද කියන්නේ නන්රි නන්රි නිකන් නෙමෙයි අපි අපාගේ නමක් කියමු නන්රි අපා නියමයි දැන් තේරුණාද අපි එක සැරයක් කරමුද බලන්න දෙන්න කරන්න බලන්න අපා සලුක ඉන්නේ පියන්දනල් වාතුක්කල් සදිව් ලදු නන්රි අපා නියමයි තේරුණාද වැඩ යන විදිය ඔව් සර් අපා අපා උඟලු තේරියුමා ඔව් සර් හරි දැන් ඔන්න ඔක දැන් අනිත් පැත්ත. දැන් අපාගේ බර්ත්ඩේ එක තියෙනවා ඉදිරියට. දැන් ඔන්න සදිව් තමා අපාට විශ් කරන්නේ. සොළුගල් සදිව්. ඉනිය පිරන්දනාල් වාල්තුක්කල් අපා. නල්ලද. අපා. එනක කේක් කිවිල්ලේ. සත්‍යමා සොළුගල්. මීන්ඩුම් සොළුගල් සදිව්. සදිව් මීන්ඩුම් සොළුගල්. ඉනිය පිරන්දනාල් වාල්තුක්කල් අපා. නල්ලද. අපා සලෝග නන්රි සදිව් මීන්ඩුම් සලෝග නන්රි සදිව් එමයි ඔය තියෙන්නේ ඔන්න දැන් දෙන්නට බර්ත් එකට මිස් කරලා තියෙන්නේ හොඳයි දැන් මම තව අවස්ථාවක් දෙනවා අපේ පූජනීට සහ උඩුලිට සර් මයික් ඔෆ් කරගන්න හරි සදිව් හොඳයි නියමයි ආ මොකද මිනිමා දෙන්නේ ඩබල් ආ उदुलीलुंग ඉනිය පිරන්දනාල් වාල්තුක්කල් පූජානි පූජානි නෙමෙයි බුදු අම්මෝ පූජනි මුරුකේ හරිද කරුත් දන්නවා මුරුකන්නේ බෞදුලි අයි මන් කියන්න බලන්න ඉනිය පිරන්දනාල් වාල්තුක්කල් පූජනි අන්න හරි පූජනි සලුංග නන්දි උදුලි ආවත් බොරුවට නමක් හදන්න උදලි උදුලි බැලින් නේ උදුලි හරි අපි එක සැරයක් තව එක සැරයක් අපි යාළුවන්ට හින් උදුලි විශ් කරන්න හරියට නම ඉනිය පිරන්දනාල් වාල්තුක්කල් පූජනි හරි පූජනි නන්දි උදුලි හරි ඔන්න දැන් ඒක හරි දැන් පූජනි අපි උදුලිට විශ් කරමු බලන්න ඉනිය පිරන්දනාල් වාල්තුක්කල් උදුලි නන්දි පූජනි මීන්ඩුම් සල්ලුංග තව එක සැරයක් ඉනියා පිරන්දනාල් වාල්තුක්කල් උදුලි නන්රි පූජනි හරි නියමයි නම් හදන්නවා හරිද පූජානි නෙමෙයි පූජනි හරි උදුලි මයික් එක ඕෆ් කරගමු උත්තමාට මම ඊළඟට අවස්ථාව දෙනවා අපි උත්තමා දූටයි තාරාට අවස්ථාව දෙන්නේ දිනෙත් උත්තමා සහ දිනෙත් කොයින්නම් දිනෙත්
उत्तम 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 नंदी उत्तम नियमाई ने वो तीन ने कोनी भी मत कोई याना मत दान नहीं मैंने देना भाई ने तो इस तीन ने अरे मंग इलाज अवस्था देना आपे साहिर साहिर उठाई आपे साहिर उठाई कार अवस्था देने साहिर उठाई को साहिर ने देने में गिला साहिरो नहीं किधर नंदी දැන් අපේ සහිරු කියන්න බලන්න අපේ අනුෂිත බර්ත් එකට විශ් කරන්න බලන්න. ඔය පුරුදු වෙන්න ඕන. ඉනිය තිරංගනාල් වාතුකල් අනු අනුෂි. ආ අනු අනුෂි නෙවෙයි අනුෂි. හරි. දැන් අපේ පූජනිකෝ ආව. අයියෝ නිකන් ඉන්න බෑ විශ් කරන්න ඕන. විශ් කරාට පස්සේ. නිකන් ඉන්නද කොම්බේ? ආ නන්රි සහිරු අන්න හරි නන්වි සහිරු හොඳයි දෙන්න වෙලාවට අපේ මේ පූජනීය අක්කා අහුනේ වැඩි අංශි අහුනේ හරි ඔන්න දැන් අපි එක්කෙනා අපි දෙන්න යුගල වශයෙන් එකතු වෙලා ලස්සනට වැඩේ කරා ඔන්න දැන් අපි යන්නේ තාමත්ම ලස්සන වැඩකට මොකක්ද දන්නවද මේ වැඩේ
දැන් අපි අඳිනවා ඔයාලට මතක ඇති අපි අපි මේක කලින් නැන්දා යාළුවෝ දෙන්නේ මතකද එක්කෙනෙක් ඇඳලා එයා කියනවා ඉනිය පිරන්දනාල් වාල් තුක්කල් කියලා අනිත් එක්කෙනායිට යටින් ඇඳලා මොකද්ද කියන්නේ නන්රි කියලා ලියනවා තේරුණාද වැඩේ යන විදිය තේරුණාද ඒ කියන්නේ රූප දෙකක් ඇඳලා පළවෙනි රූපය ඇඳලා එතන අර උඩින් අර මේව දාන්නේ දන්නවනේ අර කියන ඒවා අන්න හරි අන්න ඒ විදිහට එක්කෙනෙක් රූපයක් ඇඳලා එතන අර වලාකුළු වගේ වටේට දාලා ලියනවා ඉනිය පිරන්දනාල් වාල් තුක්කල් කියලා අනිත් කෙනා නිකන් ඉන්නේ නෑ ඒ කෙනාගේ රූපය ඇඳලා අපි එතන ලියනවා පුතේ නන්දි කියලා වැඩේ තේරුණායි හෑන්ඩ්රිස් මාක් එකක් දාන්න බලන්න වැඩි හොඳටම තේරුණායි හෑන්ඩ්රිස් මාක් එකක් දාන්න බලන්න තේරුණාද අපිට අයියෝ කඩවලේ ආ නියමයි හරි දැන් අඳින්න බලන්න ටග් ගාලා මම බලනවා ලස්සනම රූපේ කාගෙද කියලා ඉක්මන් කරන්න ලස්සනටම කරේ කවුද දන්නවද ආ අනුෂී අපේ සහිරි අ අ අ අනුෂී නියමයි නියමයි හරි හරි වැඩේ කරන්න වැඩේ කරන්න හරි ඉක්මනට අඳින්න බලන්න රූපේ hina වෙලා වුණ දෙමළ ඉගෙන ගන්න ලස්සනට වැඩේ කරමු ලස්සනට වැඩේ කරමු බා ලස්සනට වැඩේ කරමු බලන්න ලස්සනට පොඩක් පිටුවක් වගේ අරගෙන ලස්සනට අඳින්න ලස්සනයි එතකොට අර දැන් අපි ෆිසිකල් කරද්දී නම් ළඟට ගිහිල්ලා ඔය බලලා කරවනවා නමුත් දැන් ඔතන මම ෆිසිකල් එකට වඩා ගිහිල්ලා ඔයාලගේ වැඩක් කරවනවා දැන් පේනවනේ එතන ඕන නිදිමතද අපි හැමදාම මේ වෙලාවට පන්ති කරමු නේද ඇයි බැරි ආහුදුනේ මොකද බැරි ආ ඉවරද වැඩි නෑ ඔය අඳින්න බලන්න ලස්සනට අඳින්න රූපේ ඔය අක්ක නේද මොකද අපිට ඒක ඉස්සරහට තියෙනවා දෙමළ එක තියෙනවද ආ හොඳට කියලා ලියන්න ඕන හරිද පේපරේ ලියලා අවිල සර්ට මැසේජ් එකක් දාන්න ඕන පේපරේ අමාරුද ලේසිද කියලා ඔ අක්කා අනිමානියක් කරන නිර්මාණයක් කරනවද එක්සෑම් තිබ්බද එයාට ඔව් හැ තිබ්බා හරි ලේසිද නේ තමින් ලේසිද ටිකක් අමාරුයි සර් ටිකක් අමාරුයි මොකද්ද මේ රචනාව ආවේ රචනාව ආවේ මගේ ගමාව මගේ මිත්‍රයාව සුරතලාව ආ සර් කියපුවා එහෙම ඇවිල්ලා තිනවා කෙනෙක් ගම විතරයි මම ඔයාලට කිව්වේ නැත්තේ මගේ සුරතලයි මිත්‍රයා මම එහෙම කිව්වා නේද පේපරුත් අපි සාකච්ඡා කරා නේද ඔව් සර් ඒ පේපරේ නෙවෙයි ඇවිත් තිබ්බේ එහෙනම් වෙන එක නෑ නෑ හරි මම කියපු රචනා ටිකයි ඒ ටික ආව නේද ටිකක් හරි ඔව් සර් ආ එහෙනම් ඉතින් ලකුණු දෙන්න ඕන එහෙනම් ලකුණු දෙන්න ඕන දැන් සෙල්ලම් කරන්න හරිය නැහැ හරිද එහෙනම් ලකුණු දෙන්න ඕන දැන් ඉතින් රචනා වගේ ඉතින් ඇවිල්ලා දිනවා හරි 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 අපි බලමු පන්තිල් කතා කරමු ගණිෂෝ ග්‍රේඩ් 6 නේද නෑ ග්‍රේඩ් 7 නේද ඔව් අක්කට කරා දැන් මැච් එක යනවා ආ අටට යන්නේ දැන් අටටද හතටද අටට අටට නේද මට මතකයි සේ අනුෂිගේ පන්තියේ ආ අපි අනුෂි ක්ලාස් එකේ අපි යාළුවෝ දෙන්න විශ් කරවමුද අනුෂි ගණීෂයි කොහින්නොත් දෙන්න ආ යාළුවෝ දෙන්නනේ ඔය අපේ සහිරු ආ අනුෂි අක්කර නමකුත් හදුව නේද ආ සහිරු ආ ආ ආ අනුෂි අ අ අ අනුෂි සහිරු
නැද්ද අපේ අනුෂි නැද්ද විශ් කරන්න දෙන්නද ගණීෂ සහ අනුෂි නැද්ද කවන්නේ කවන්නේ ඕන්නෑ ඕන්නෑ හරි කවන්නේ හරි හරි වැඩ කරන්න වැඩ කරන්න මාරි භාග සූදානම් යන්න දෙන්න යන්න හරි ලස්සන අඳින බණ රූපේ නියමයි ඔයාලත් එක්ක වැඩ කරද්දී ඇත්තටම සතුටුයි බලන්න පැයකට ආසන්න කාලයක් ඇවිල්ලා තියෙනවා දැන් වෙනවත් නැහැ නේද පැයකට ආසන්න කාලයක් ආව දැනුනේවත් නැහැ එහෙම තමයි ලස්සනට වැඩ කරමු අපි ඉනිය පිරන්දනාල් බල් පුක්කල් ලස්සනට වැඩේ කරමු අපි මම බලනවා ලස්සනට මේ චිත්‍රය ඇඳලා ලස්සනට ලියලා තියෙන කවුද කියලා මම එකයි පිටුවක් කරන් වැඩේ කරන්න කියලා ලස්සනට අර වලාකුළු ටික පාටු කරලා පාට කරලා ලස්සනට වැඩේ කරන් ලස්සනට ලස්සනට වැඩේ කරමු සර් බලන් ඉන්නේ ඔයාලා ඇත්තම ඔයාලා හොඳයි පුතේ ඇත්තම හොඳයි මම ඇත්තටම බලාපොරොත්තු වෙන්නේ ඔකම සම්බන්ධලා වැඩ කරයි කියලා මේ වෙලාවට සතුටුයි. ඇත්තටම දෙමාපියන් උත්වාලය ගොඩක් උනන්දුයෙන් වැඩ කරන සල්ලි පන්තිය සම්බන්ධ කරලා ඇත්තටම සතුටුයි. ඒ කියන්නේ දෙමාපියන් ගැන වගේම ඔයාලා ගැන හොඳ හොඳ ප්‍රතිඵල හදා ගන්න පුළුවන් දරුවෝ කණ්ඩායමක් මෙතන ඉන්නවා. ඉතින් ඒකට අපි කැප වෙනවා අනිවාර්යෙන්ම. ලස්සනට වැඩේ කරන්ද අන්තිම විනාඩි 10 පෙන්නනවා ලස්සන වීඩියෝ එකක්. ලස්සන වීඩියෝ එකක් පෙන්නනවා හරිද? ලස්සන දෙමළ සින්දුවකුයි ඇහෙනව නේද කට්ටියට? ඇහෙනව නේද? කට්ටියට සර් කියන එක ඇහෙන්නේ නැද්ද? ඒක වෙන්න විදියක් නැහැ ඇහෙන්න ඕන අනිවාර්යෙන්. ඇහෙනව නේද? ඒකනේ. අයියෝ හරි අහන්නකෝ අද දැන් ලස්සනට අද වැඩ කරන ළමයි ඔක්කොටම ලස්සන වීඩියෝ එකක් වෙන්නවා හරිද ලස්සන දෙමළ සින්දුවකුයි ඊළඟට දෙමළින් බර්ත්ඩේ එකට විශ් කරන දෙමළ සින්දුවක් හරිම ලස්සනයි හරිද
අන්තිම විනාඩි 10 පෙන්වන්නේ ලස්සනට සම්බන්ධ වෙලා වැඩ ටික කරමු ලස්සන රූපය අන්තිම බලන්න ලස්සන රූපය අන්තිම බලන්න මේ ඩයලොග් එකක් වෙන විදිහට ලස්සනට වැඩේ කරන්න පුළුවන් ලේසි අමාරු නෑ පුතේ මං කරමු පුතේ रूपया दिन में අවබෝධයෙන් ලස්සනට වැඩේ කරමු අපි ඉවරද වැඩේ කරන් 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 ලස්සනට පෙන්නනවාද වීඩියෝ එකක් ලස්සන එකක් පෙන්නනවා මයිනේ නියමයි උදුලි ලස්සනයි පුතේ නියමයි හොඳයි සහිරු අද දැන් ඔය කරන වැඩ ටික ඔක්කොම මට ෆොටෝ ගහලා අද මෙවන්න ඕන මම දැන් ඔයාලගේ අනිත් යාළුවන්ට බලන්න
මම මේ group එකට දානවා. ඒක නිසා අනිවාර්යෙන්ම හොඳට මතක තියාගන්න ඒක. අනිවාර්යෙන්ම ලස්සනට වැඩ කළා මට එවන්න ඕන photos තියෙනවා. මම බලනවා අනිවාර්යෙන්ම. එවන්න ඕන අනිවාර්යෙන්ම අද ඔයාලා. හොඳද? දැන් පන්ති ඉවර වුණ ගමන් එවන්න ඕන. දැන් ඉවර වෙන්නේ නැහැ. තාඩියෙන් ඉවර වෙන්නේ. හරි. ඉක්මනට කරන්න බලන්න. ඉක්මන් කරන්න. ලස්සනට ලස්සනට රූපේ පාඩ කරන්න. ඉක්මනට එවන්න බලන්න පාඩ කරලා. ලස්සන ඇඳලේ වන්න බලන්න මම අද ඔක්කොම දානවා group එකේ බලන්න අද මම ඔක්කොම දානවා group එකේ අපි අනිත් යාළුවන්ටත් බලන්න ඒක නිසා ලස්සනට වැඩේ කරා හොඳයි උත්තම නියමයි පුතේ හොඳයි अनुषी अप्रैल हाय अप्रैल हाय बुधवार मो हाँ और उधर किधर भी ना नहीं थे हाँ ऐसा मार्च है दिन में अदब ना आप दिखते आप इधर से हेटा पटांग करने हाँ हेटा एग्जाम पटांग करने हेटा मनाती है नहीं हेटा बुद्ध धर्म में आई साउंड क्या है आज हम साहा साउंड क्या नहीं थे ओ मैं पढ़ान करा अफा एग्जाम दी पता करा डर सफर करा एग्जाम दी पता है ओह सर तमिल दी पता है ओह सर माता निकांग आप मैसेज जान दे वने ने आप ही साफ़ करा तमिल लेसी दमार दुग्गी लगा रहा है हाँ ओ एग्जाम मुको तूने अमारू तो लेसी थे लेसी सर तमिल लेसी नहीं तो प्रश्न एक नया रिक्चर है रचना मगर दाग ऐना तो सेल्लक पीरानी है अब ऐना तो ऊँडा वानी तेरे माता का नया से ऐना तो नान भी दे माता का नया से हाँ माता का नया सर क्ये बु आवाज आवाज ये वही तो गानी वाला रंग है ना वही तो गान दे अन्ना है इतने में अभी लाखों मोलिंग है ना फा साफ़ रहा हम भी उन्हें दे मान तारा हाई दी मार क्यों नया ने पेपर ඔක්කොම කෝ පේපර්ස් යනවා ඔයාලා විතරයි කිව්වේ නේ කමන්නේ කමන්නේ හරි හරි හොඳයි පූජනී හොඳයි පුතේ කො අනිත් අය පික්මන් කරමු අද උගන්වන මේ පාඩම ඉතාමත් වැදගත් හේතුව ඔයාලා මේක ඉගෙන ගන්නෙ දෙක වසරේ වගේ ඉගෙන ගන්න. නමුත් මේ අද කතා කරන පාඩම ඉතාමත් ලස්සනයි. අසලින්දනාත්මකත් එක තමයි යන්නේ. ඉතින් මම දැන් ක්ලාස් එක ඉවර වෙච්ච ගමන් අපි මම දාන්නම් ඒක. ඔයාලට මම වීඩියෝ එක දැන් පෙන්නනවා. පෙන්නලා මම අයිමත් ඒක දෙන්නම් ඔයාලා ලින්ක් එකක් බලන්න. ඒ තමයි ලස්සන සින්දුවක්. දෙමළ සින්දුවක් ඒක ලස්සන. ඉතින් උපන් දිනයක් කියලා කියන්නේ දැන් අපේ දෙමළ ජනතාව තුළ දැන් අපි දෙමළනි කතා කරන්න ඕන. දැන් අපි සිංහල අය විදියට උපන් දිනයකදී අපි මොකද කරන්නේ? කේක් කපනවා නේද?
ඒ වගේ තමයි පුතේ දෙමළ කුංචි දුව පුතාලා තේ විදියටම තමයි අපේ යාළුවෙක් කිව්වා මම මග ළඟ දැන් තියෙද්ද නැහැ ෆොටෝ එක නම් මට ෆොටෝ එකක් එවලා තිබ්බා ඒ කුංචි ඒ නංගිගේ බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරපු විදිය ඉතින් ඇත්තටම සතුටුයි ඒ වගේ දෙයක් දැක්කදී මම ඔයාලට මම ගන්න තිබ්බොත් මම එවන්න දැන් නම් නැහැ මම හිතන්නේ මේ ඩිවයිස් එකේ නම් නැහැ මම තිබ්බොත් මම ඒකත් පෙන්නන්නම් ඔයාලට ඒක එකක් බලන්න පුළුවන් යාපනය කියලා නෑ ඔයාලා වගේම කුංචි අය හොඳයි සද්දිකු හොඳයි ඉතින් මේ හොඳයි අපා ලස්සනයි අනිවාර්යෙන් එවන්න ආ පාට කරන්නත් ඕන හොඳද පාට කරන්නත් ඕන හරි ඔන්න ඊළඟට අපි යන්නේ තව ලස්සන වැඩකට දැන් හරි නේද රූප ඇඳලා පාට කරපුවා අපේ හෑන්ඩ් රේස් මාක් එකක් දාන්න රූප ඇඳලා පාට කරපුවා හෑන්ඩ් රේස් මාක් එකක් දාන්න පාට නොකරට කමන්නේ රූපේ ඇඳනම් මට ඇති පාට කරන්න මං ගෙදරට වෙලාව දෙනවා ගෙදරට වෙලාව දෙනවා පන්ති උරුණාට පස්සේ හරිද ගෙදරට වෙලාව දෙනවා පන්ති උරුණාට පස්සේ ඉවරයිද උත්තමා ඉවරයි නේද හරි ඉවරයි එතකොට මේ දැන් අපි දැන් අද කතා කරපු වචන දෙක බලන්න මුලින් දැන් අපි ප්‍රැක්ටිකලි ප්‍රායෝගිකව යොදාගත්ත කොහොමද අපි යාළුවන්ට කොහොමද උපන්දිනේට සුබපතන්නේ කියලා ඒ වගේම තමයි අපේ දූල පුතාලත් එක්ක අපි කතා කරා උපන්දිනේ සුබපතන්නේ කොහොමද අපි විෂ් කරන කෙනාට අපි ස්තුති කරන්නේ කියලා ඉතාමත්ම සරලයි පුතේ දැන් අපි ඒ ඉගෙන ගත්ත දේ රූප සටහනකට අරගෙන ලස්සන චිත්‍රයක් අරගෙන තමන්ගේ මනස තුල ස්ථාවරම ගබඩා කරගත්තා දැන් අපි යන්නේ තව ලස්සන වැඩකට තරලකුණක් දාලා ලියාගමු මෙහෙම හරි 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 උත්තමයි මම කරන්නේ මම කරා හරි හරි ඉන්නවා ඉන්නවා මම කරා තරලකුණක් දාලා ලියාගමු මෙහෙම හරි නේද හරි තරලකුණක් දාලා ලියාගමු පුංචි ඔබගේ පුංචි ඔබගේ පුංචි ඔබගේ පුංචි ඔබගේ නිවසේහි පුංචි ඔබගේ ගෙදර කියලා ගන්නකො පුංචි ඔබගේ ගෙදර පුංචි ඔබගේ ගෙදර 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 මුතු අම්මෝ ලියන්න බැරිද ආ දිවිත් මතකයි නේද කට්ටිය පුංචි ඔබගේ ගෙදර පැවැත්වුණු පැවැත්වුණු පුංචි ඔබේ ගෙදර පැවැත්වුණු උපන්දින සාදයක උපන්දින සාදයක උපන්දින සාදයක උපන්දින සාදයක උපන්දින සාදයක රූප සටහනක් අඳින්න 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 හරි නේද උතේ හරි නේද ලියාගත්තද ඒක හරි ඒකට ඉඩ තියන්න ඒකට පිටුවක් ඉඩ තියන්නකෝ හරි එතන අඳින්න ඕ පූජනී අහන්න ප්‍රශ්නයක් ඉක්මනට අහන්න
ආන්ට හරි කොට පුදි එහෙනම් මොකද දෙන් ප්‍රශ්නයක් නැහනේ මොකද මට ඇහෙන්නේ නැහැ කියන කෝරේ මට ඇහෙන්නේ නැහැ පූජිනී කියන එක හරි කමන්නේ පසු වහන්නක ප්‍රශ්නේ එතකොට දැන් අපිව තරු ලකුණක් දාලා ලියාගත්තේ ඔයාලගේ නිවස පැවැත්වෙච්ච උපන්දින සාදයක පින්තූරයක් අඳින්න ඕක ඉතාමත්ම සරලයි කේක් කපන අවස්ථාවක් වෙන්න පුළුවන් ඔයාලගේ වටේ ඉන්නවා කේක් එක ළඟ ඉතින් ඔන්න ඔය වගේ පුංචි දේවල් ටිකක් තමයි ඔතන අඳින්න තියෙන්නේ ඉතින් ඔයාලා හිතන විදියට අඳලා සර්ට් එකේ වත්ද සර් බලනවා ලස්සනටම චිත්‍ර අඳින්න පුළුවන් කාටද කියලා ඉතින් ඇත්තටම දැන් අතන රූප සටහන අඳින්න උනා ඔයාල ලස්සනට පුතේ කාලය යොදාගෙන ලස්සන වැඩේ කරලා දින්න ඇත්තටම සතුටු වෙනවා හරි එතනට පොඩ්ඩක් ඉඳ තියන්න එතන පොඩ්ඩක් කියලා කියන්නේ පිටුවක් වගේ ඉඳ තිබ්බා නැති වෙයි නේද ඇති වෙයි හරි ඔන්න ඊළඟට අපි කතා කරන්නේ තව ලස්සන දෙයක් ගැන මේ පාඩම ලේසියෙන් ඉවර කරන්න පුළුවන් පාඩමක් නෙමෙයි මේක තව ගොඩක් කතා කරන්න දෙනවා අද අපි කතා කරන්නේ උපන්දිනයකට සුබපතන සහ ස්තුති කරන විදිය ඔන්න ඊළඟට අපි යන්න හදන්නේ තව ලස්සන වැඩකට මාතෘකාවක් ලියාගමු මේ විදිහට මාතෘකාවක් ලියාගමු ඔබගේ හරි නේද ඔබගේ උපන් දිනය සහ ඔබගේ උපන් දිනය සහ ඔබගේ උපන් දිනය සහ ඔබගේ උපන් දිනය සහ මිතුරාගේ හතුරාගේ නෙමෙයි බුදුම්මෝ මිතුරාගේ ඔබගේ උපන් දිනය සහ මිතුරාගේ උපන් දිනය ඔබගේ උපන් දිනය සහ මිතුරාගේ උපන් දිනය හරි හරි නේද හරි ඔන්න දැන් යන්නේ අපි තව ලස්සන වැඩකට ඔයාලා ඒ කියන්නේ අපි ඔයාලගේ ඔයාලගේ හොඳම යාළුවගේ උපන් දිනය කවද්ද කියලා තමයි දැන් ඔතන ලියන්න යන්නේ ඔතන මුලින්ම නාන් කියලා ලියන්නකො නාන් කියලා ලියන්න හරි නාන් කියන්නේ කවුද මම නාන් කියලා ලියලා ඔතන ලියන්න ඉරි කෑල්ලක් ගහලා ඔයාලගේ උපන් දිනය මම අහන ඔයාලගෙන් කවද්ද කියලා උපන් දිනය එක එක්කෙනාගේ හරිද ඔව් උත්තම ප්‍රශ්නයක්ද සර් අර මිතුරාගේ කියන ටික මේ මිතුරාගෙන් පස්සේ තියෙන්නේ මොකද්ද ආ අපා තේරුම කියන්න පුතේ මට පොඩ්ඩක් සෝරි තේරුම නේ මේ මාතෘකාව කියන්න අපා පොඩ්ඩක් ඔබගේ උපන් දිනය සහ මිතුරාගේ උපන් දිනය අන්න හරි හරි නේද උත්තම හරි හොඳයි නන්දි අපා හරි මාතෘකාව ලියන්න ඔබගේ උපන්දිනය සහ මිතුරාගේ උපන්දිනය කියලා මාතෘකාව ලියලා යටින් පැන්සලෙන් ඉලක් ගහලා ලියා ගන්න රූලක් කරලා නාන් කියලා ලියලා ඉරි කෑල්ලක් ගහලා එතන ලියන්න ඔයාලගේ උපන්දිනය හරි නේද? සහිරු හරිද පුතේ? ඕද හරි. සහිරු කියන්න බලන්න ඔයාලගේ උපන් දිනේ කවද තින්නේ? 2006 මාර්තු 5. මාර්තු 25? 5. 25ද 5ද? 5. බයි, පහ වෙලා නේද? උදුලි
Who's there? Mughal Piranda Nati Hadi. And then? Did I start the following mass? Janamari mass? Time out of the thing. Irupadu. Hurry up. Time out of the thing. Irupadu the dealer. Who's there? Sorry. Pujani, Mughal Piranda Nati Hadi and then? They dash the lay tonight is second. Tonight is second. Martu Abujani Ama, sir. Again, me hit an emanita. Ah, in a cake and a bull. Cake cut a hang either. Said everyone, put two upset. Animar and you are not in a hurry. No cake, give you a controller. Uttama, Mughal Piranda Nati Hadi and Dedas Dahatune Palaveni Mase Janavari Name Janavari Name Uduli Janavari Visarin Api Pujanidama Lango in the Nether. This second. Okay. Naimasa Kauan Nether? Hey, I know. Naimasa Nama, how do I do? I thought I may. It's about a thing while I do Pandini and that was a dang it and a hurry. Dang it and a non killer little girl like the Halo Aragu Pandini, you are. Ilangata Piliaga, Rula Kerala, Nun Burn Kiela. Liaga, Nun Burn. Nun Burn, Nun Burn. Yalu Nu Pandini. Done and there. Hiyo, Kadamele, who yalu and the letter? Nay, Yalu Nu Pandini Mother Bindo. Ah, Nun Burn. ඉරිකැල ගහලා එතන ලියන්න එතන ඉඳ තියාගන්නේ යාළුවගෙන් අහලු පන්දිනේ ලියන්න. සහිරු ඔව් ප්‍රශ්නයක්ද? කීද මන් දන්නවා. ආ කියන්න බලන්න. 2012 දෙසැම්බර් මාසේ 17. 17. ආ නැයි සහිරු. සහිරු උංගල් නන්බනි පෙයර් එන්න. යාළුවගේ නම මොකද්ද? ශනුල්ක. ශනුල්ක. හොඳයි. එහෙමයි. හොඳ යාළුවෙක්. Uduli Dedas Dalahe Tumini Maas Visi Hatare Visi Hatare? Pahu Vela Ane Edhe? Cake Dunna De Aaluwa? Nah Ege Nithi? Hunde Aalu Ekne Mehna Narake Aalu Ar Cake Kando Oda Ani Maare Ar Ne Edhe? Arre Enam Deng Apita Poojani Lai Poojani Kem Birthday Party Ethe Enam Tisse Kinda Enam Prashne Akne Api Okko Mayang Harudu Piku Naamale Yang Okko Mayang Trigunamali dampar, Trigunamali. Trigunamali matamatan video. You think, Hudai, Munda, Apeyagi Pandini, the semi part of Matera, Pude Anivarem, Yalu Pandini, Tender, Anivarem, Nigadan, Hari. Then a pay Dulaputa at a serpent and Hadane, last and a video attack. A video get the end of Pandine, Kohoma, Tinaling, Supermatani, Lamahalu, Badina, Inadi, Sumaka Hatrakavagi video. Then Balanda. And if data mine, Hunter Matakatia, and the other Panti Varavella, while and the poor and Rupo, a set of photos, Evan Lord. Ternade Anivari Mevan Donor. Eating at Tedama, among at Tedama Satu Venava, while again, Pahasa in the Dula Kuta, at Tedama who do not do in the circle, at a Terma take and a Satu Koda, and then Kasu set up QAK. Kasunsa Kinawa, then the room to Nandu, Malagar, and Hilat, and after Saturu, you have taken and Guru with it. We think I read the height of Antia, taken a Sampan, the Vinamarangwal, Nandu, Madagan, Kilakan, after Apilapuru, Jack, and I have to take it. We think Akanisam, the voting last and the Vedic Garamu, but from the Vedic, we did a Karanapulu, Hari, after Makurak Saturu and Antimate, Hari, Hari, Vedic Karagata. Api Hinan,
ඒවට ටික සාර්ථකව කරගමු දැන් ඔයාලට මම පුංචි වීඩියෝ එකක් පෙන්නනවා මම ඒ වීඩියෝ එක පෙන්නද්දි රෙකෝඩින් එක ස්ටොප් කරනවා හේතුව තමයි අපි මේක වෙබ්සයිට් එකේ අප්ලෝඩ් කරද්දි පුංචි පුංචි ගැටලු වෙනවා ඉතින් ඒක නිසා මම දැනට වණක්කම් කියලා ක්ලාස් එක එන් කරනවා නමුත් ක්ලාස් එක ඉවර වෙන්නේ නැහැ හේතුව තමයි මෙතනින් රෙකෝඩින් එක අවසන් කරන්න ඕන නිසා තේරුණාද තේරුණාද ඔක්කොටම හරුවල් ලීව් වෙන්න එපා හරිද වීඩියෝ එක පෙන්නන්න හරි එහෙනම් සියලු දෙනා පරිස්සමෙන් වැඩටි කරන්න ඕන කිව්ව විදිහට වැඩටි කරන්න සියලු දෙනාටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා වණක්කම් ආයුබෝවන් මුල්මණි හෙල්තුමේ තෙරුවන් සරණයි අදත්තවර මීන්ඩෝ සංදීප් හෝ සයි